Back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මං ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ පිටරට ඉන්න ඔයාගේ සල්ලි ඉතාමත් ඉක්මනින් කිසිදු ගාස්තුවක් අය කිරීමකින් තොරව, ඒ විතරකුත් නෙවෙයි විශ්වාසවන්තව වැඩිම රේට් එකකින් ලංකාවට යවන්න පුළුවන් ක්‍රමවේදය ගැන. ඉතින් මගේ මේ වීඩියෝ එක බලන පිටරට ඉන්න ඔයාට මේ වීඩියෝ එක අතරතුර පුංචි තෑග්ගක් ලබා දෙන්නත් මං ලෑස්ති වෙලා ඉන්නවා. ඒ හින්දා මුල ඉඳන් අග වෙනකන් මගේ වීඩියෝ එක බලන්න අමතක කරන්න එපා. පිටරට ඉන්න ගොඩක් දෙනෙක් මුහුණ දෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ හිතවතුන්ට අවශ්‍ය වෙලාවට නැත්තම් තමන්ගේ උවමනාවකට අවශ්‍ය පරිදි තමන්ගේ මුදල් ඉන්න රටේ ඉඳලා ලංකාවට යවන්න තියෙන අපහසුතාවය. ඉතින් මේකට හොඳම විසඳුමක් මම මෑතකදී හොයාගත්තා. ඒ තමයි ටැප් ටැප් සෙන්ඩ්. ඉතින් ටැප් ටැප් සෙන්ඩ් එකෙන් මුදල් යවන එක හරිම ලේසි, ඒ වගේම හරිම වේගවත්. මං අර කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ මුදල් හුවමාරු කරද්දි නැත්තම් මුදල් ට්‍රාන්ස්ෆර් කරද්දි කිසිම ගාස්තුවක් අය කෙරෙන්නේ නෑ. හරියටම විනාඩියක් වගේ පොඩි කාලයක් ඇතුළත ඔයගොල්ලන්ගේ සල්ලි ලංකාවේ ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් එකට යවා ගන්නත් පුළුවන් මේ ඇප් එක හරහා. ඉතින් ඔයා තාමත් ටැප් ටැප් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා නැත්තම් ඔයාටත් පුළුවන් ටැප් ටැප් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තමයි මං ඔයාලට කිව්වනේ මං ඔයගොල්ලන්ට පුංචි තෑග්ගක් දෙන්න ලෑස්ති වෙනවා කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ කුෂානි පාරිස් කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඕගොල්ලෝ යවන මුදලට බෝනස් මුදලක් ලබා ගන්න අලුතින්ම ඇප් එක ඩවුන්ලෝඩ් කරලා. ඉතින් ඔයා ඉන්නේ UK වල නම් ඔයාට මේ කුෂානි පාරිස් කියන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා පවුන් 10ක බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඒ විතරකුත් නෙවෙයි, ඔයා ඉන්නේ එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ නම් ඔයාට AED 25ක්, ඒ වගේම ඔයා ඉන්නේ ඇමරිකාවේ නම් ඩොලර් 20ක්, ඒ විතරකුත් නෙවෙයි ඔයා ඉන්නේ කැනඩාවේ නම් ඩොලර් 20ක්, ඒ වගේම ඔස්ට්‍රේලියාවේ නම් ඔයා ඉන්නේ ඔයාට ඔස්ට්‍රේලියන් ඩොලර්ස් 30ක් වගේම යුරෝපානු කලාපයේ රටක ඉන්නවා නම් ඔයාට යුරෝ 10ක වට්ටමකුත් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු උදාහරණයක් විදිහට අරගෙන UK ඉන්න කෙනෙක්ට කොහොමද මේකේ මේ බෝනස් මුදල ලැබෙන්නේ කියලා. හිතන්න ඔයා ලංකාවට යවන්නේ පවුන් 100ක මුදලක් නම් මගේ මේ කුෂානි පාරිස් කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරාම ඔයා යවන මුදලට පවුන් 10ක මුදලක් ඇඩ් වෙනවා. ඒ කියන්නේ ඔයා යවන්නේ 100ක් වුණාට ඔයාට 110ක් විදිහට තමයි ඔයගොල්ලන්ගේ ඒ බෝනස් මුදලත් එකතු වෙලා ලංකාවට සල්ලි යැවෙන්නේ. ඉතින් මං ආයෙත් කියනවා ටැප් ටැප් සෙන්ඩ් කියලා කියන්නේ හරිම විශ්වසනීය, ඒ වගේම තමයි ඔයාගේ මුදල් ඉතාමත් ඉක්මනින්ම ලංකාවට යවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මුදල් හුවමාරුවේදී කිසිදු ගාස්තුවක් අය කෙරෙන්නේ නැති ඔයාට වැඩිම රේට් එකක් දෙන ඇප් එකක්. ඉතින් පරක්කු වෙන්න එපා. ඔයා දැන්ම ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම කුෂානි පාරිස් කියන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා බෝනස් ලබා ගන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. පරිස්සමෙන් ඉන්න. තවත් බොහෝ දේ දැනගන්න ඔයත් අදම කුෂානි පාරිස් YouTube channel එක subscribe කරන්න.